අපි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ Flutter SDK එක සහ මේ VS Code software එක කොහොමද අපේ PC එකට install කරගන්නේ කියන කාරණේ ගැන. එතකොට Flutter අපි install කරද්දී ඔයා Google එකට ගිහිල්ලා Flutter කියලා search කරන්න. එතකොට මෙතනදී Flutter site එකේ install කියලා මෙතන link එකක් පෙන්නනවා. ඔයා install එකට ගියාම ඔයා ගාව තියෙන OS පෙන්වනවා. ඒ කියන්නේ Windows OS එකක් වෙන්න පුළුවන් වගේ Mac OS වෙන්න පුළුවන් Linux වෙන්න පුළුවන්. එතකොට මෙතනදී ඔයාගේ OS එකට අනුව මෙතනදී ඔයා සිලෙක්ට් කරගන්න. එතකොට මගේ Windows නිසා මම Windows ක්ලික් කරනවා. එතකොට මෙතනදී system requirement කියලා ඉල්ලනවා මේ Flutter අපේ PC එකේ run කරන්න මොනවද ඕන කරන අවම සුදුසුකම් කියනවා. එතකොට මෙතන operating system එක Windows 10 වගේවත් ඕනි අඩුම. එතකොට disk space එක 1.6 GB ඉල්ලනවා. එතකොට මෙතන tools වලදී Windows PowerShell 5.0 කියලා තිබ්බට මේක default එනවා Windows operating system එකත් එක්ක. එතකොට ඊළඟට තියෙනවා Git for Windows. එතකොට අපි Git ගැන පස්සේ කතා කරනවා. එතකොට මේ දෙක ගැන මේ tools ගැන වැඩි සැලකිල්ලක් දක්වන්න අවශ්‍ය නැහැ. මේ Windows PowerShell එක කොහොමද default Windows එකත් එක්ක එන නිසා. එතකොට ඊළඟට මෙතන පාද තියෙනවා get the Flutter SDK කියලා Flutter stable version එකේ link එක file එකට. එතකොට මේ නිල් පාට බටන් එක ඔයා ක්ලික් කරාම Flutter SDK එක අපේ PC එකට ඩවුන්ලෝඩ් වෙනවා. එතකොට මම මෙතනදී Flutter SDK එක ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා මම මෙතන දැන් ඩවුන්ලෝඩ් කරන්නේ නැහැ. මම ඒක කලින් ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඔයා මෙතනින් save දීලා Flutter SDK එක ඔයාගේ PC එකට ඩවුන්ලෝඩ් කරගන්න. එතකොට ඊළඟට අපිට ඕන වෙනවා VS Code කියන අපේ IDE එක අපි use කරන්නේ VS Code මේ course එක පුරාවට. එතකොට VS Code download කරද්දී ඔයා Google එකේ search කරගන්න VS Code කියලා. ඒකට VS Code එකෙත් මෙතන search කරාම download කියලා මෙතන link එකක් පෙන්නනවා. ඒ download link එකට ගියාම එතනදිත් ඔයාගේ OS එක පෙන්නනවා Windows ද Mac ද Linux ද කියලා. එතකොට මගේ Windows හින්දා මේ මෙතන ඔයාගේ තෝරගන්න මේ bit ගාන 64ද 32ද කියන එක. එතකොට මම මෙතනදී ගන්න user installer එක මගේ PC එකට ගැලපෙන්න. එතකොට ඒකත් මෙතනදී ඩවුන්ලෝඩ් වෙනවා. VS Code එක මම කලින් ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා මම ඒක දැන් ඩවුන්ලෝඩ් කරන්නේ නැහැ. ඒකත් මම කැන්සල් කරනවා. සේව් දීලා ඒක PC එකට ඩවුන්ලෝඩ් කරගන්න. එතකොට මේ තියෙන්නේ මම ඩවුන්ලෝඩ් කරපු VS Code එකේ software එක setup එක. එතකොට මේ තියෙන්නේ Flutter SDK එකේ zip file එක. එතකොට අපි ඉස්සරවම Flutter SDK එක අපේ PC එකට setup කරගත්තොත් අපි ඉස්සරවම කරන්න ඕනේ මේ ෆයිල් එක මේ zip file එක මෙතනින් copy කරගන්න. ඊට පස්සේ ඔයාගේ PC එකට ගිහිල්ලා මේකේ C එකේ හරි මේක path එක වෙනස් වුණාට කමන්න. ඔයාට ඉඩ තියෙන තැනකදී Flutter වලින් recommend කරන්නේ C path එක. C එකට ගිහිල්ලා මෙතනින් paste කරගන්න මේ ෆයිල් එක. ඉතින් මේ ෆයිල් එක මෙතන C path එකට copy කරගෙන මේ ෆයිල් එක අපි මෙතන extract කරගන්න ඕනේ. ඒක right click කරලා ඔයා මෙතනින් extract to කියලා මේ තියෙන එක ක්ලික් කරන්න. එතකොට මෙතනද මේ zip file එක extract වෙනවා. ඔයාගේ සමහර විට මේ zip extract කරන්න ඔයාගාව software එක නැති වෙන්න පුළුවන්. එහෙම නැති වුණොත් ඔයා මෙතනින් ආපහු Google එකට ගිහින් search කරන්න WinRAR කියලා. එතකොට ඔයාලට දැන් WinRAR එක download කරගන්න පුළුවන් මෙතනින්. මේ software එක download කරගත්තාම ඔයාට පුළුවන් අර file එක අර zip file එක හෝ RAR file එක ඔයාට extract කරගන්න පුළුවන් ඔයාගේ PC එකට. එතකොට මේක extract වෙන්න ටික වෙලාවක් යනවා. ඒ කියන්නේ මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරද්දී ඔයාලට data ගොඩක් ඕනි. මෙතන MB 800 ගානක zip file එකක් තමයි Flutter SDK එකේදී අපි ඩවුන්ලෝඩ් කරන්නේ. ඒක ඇතුලේ තියෙනවා එතකොට Dart SDK එක. ඒ වගේ Flutter SDK එකේ තියෙන සියලුම tools තියෙන්නේ මේ zip file එකේ තමයි.
ඉතින් මේ විදිහට Flutter SDK එක ඔයාලගේ PC එකට එක්ස්ට්‍රැක්ට් වුණාම C ෆයිල් එකට එක්ස්ට්‍රැක්ට් වුණාම Flutter ලගේ ડોකියුමන්ටේෂන් එකේ කියනවා src කියන ෆෝල්ඩර් එකක් ඇතුලේ මේ Flutter කියන ෆෝල්ඩර් එක දාන්න කියලා. ඒක අත්‍යවශ්‍යම නැහැ. මේ නමින් තිබ්බත් ඒක ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවා. ඒ වුණාට මෙතනදී අපි src කියලා සේව් කරගමු. එතකොට මේ src එක ඇතුලේ තියෙනවා Flutter කියන එකේ මේ තියෙන්නේ Flutter SDK එකේ තියෙන ෆයිල් ටික. එතකොට මේකේ තියෙනවා මේ bin කියලා පාත් එකක්. bin කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. අපි මේක ඇතුළට ගියාම මේකේ ඇතුළේ තමයි තියෙන්නේ මේ Dart SDK එක හැමදේම රන් වෙන්නේ මේ bin කියන පාත් එකේ ඉඳලා. එතකොට අපි අපේ PC එකට කියන්න ඕනි කම්පියුටර් එකේ ඕනෑම තැනක ඉඳන් අපි මේ Flutter SDK එක යූස් කරන්න පුළුවන් විදිහට අපි මේ කම්පියුටර් එක හදා ගන්න ඕනේ. එතකොට අපි කරන්නේ මේ Flutter එකේ තියෙන bin කියන පාත් එක අපි කොපි කරගන්න ඕනේ ඉස්සරවම. ඒකට කරන්න මෙතන මේ උඩ තියෙන ඇඩ්‍රස් බාර් එක තියෙනවා මේ පාත් එක තියෙන තැන තියෙනවා ඒක ක්ලික් කරන්න. ඒකේ එතකොට මේ පාත් එක මෙතන සිලෙක්ට් වෙලා තියෙනවා. ඒක රයිට් ක්ලික් කරලා කොපි කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන සර්ච් එකට ගිහිල්ලා env environment කියලා සර්ච් කරන්න. එතකොට මෙතන එනවා edit the system environment variables කියලා. ඔයා ඒක ඕපන් කරගන්න. ඊට පස්සේ මෙතන පාතම තියෙනවා environment variables කියලා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන system variables එකේ තියෙනවා path කියලා. සමහර වෙලාවට මෙතන path එකකින් edit කරන්නත් පුළුවන්. මෙතන path එකේ මේ ක්ලික් කරලා ඔයා edit දෙන්න. ඊට පස්සේ මෙතන දැන් අපි අර path එක මෙතන edit කරගන්න ඕනි. මම දැනටමත් ඒක edit කරලා තියෙනවා. ඔයා අලුතෙන් edit කරද්දී ඔයා new එක ක්ලික් කරලා මෙතනද අර අපි copy කරගෙන ආපු path එක මෙතන paste කරන්න. ඒක බලන්න හරියටම ඔයා අතනින් කොපි කරපුව එකමද මෙතන පේස්ට් වෙන්නේ කියලා. C එකේ src එකේ Flutter එකේ bin path එක තමයි අනිවාර්යයෙන්ම මෙතනට කොපි කරන්න ඕනේ. එතකොට මෙතන okay දෙන්න. මේකත් okay දෙන්න. මේකත් okay කරන්න. එතකොට අපි දැන් මෙතනදී බලන්න ඕනේ අපේ PC එකට හරියටම Flutter install වෙලා තියෙනවද කියලා. එතකොට ඒක අපි check කරගන්න පුළුවන් command prompt එක open කරලා එතනදී අපිට පුළුවන් අපි ඇත්තටම හරියටම Flutter install කරගත්තද කියන එක. එතකොට command prompt එක open කරගෙන මේක type කරන Flutter කියලා. ඊට පස්සේ enter එක click කරපුවාම මෙතන අපිට output එකක් දෙනවා Flutter අපේ PC එකේ දැනටම install වෙලා තියෙනවද කියන කාරණේ ගැන. එතකොට මේ තියෙන්නේ Flutter එකේ run කරන්න පුළුවන් command ටික අපිට මෙතන පෙන්නනවා. ඒ කියන්නේ මේ විදිහට මෙතන output එකක් එනවා නම් Flutter අපේ PC එකට දැනටමත් හරියට install වෙලා තියෙනවා. එතකොට අපි දැන් Flutter SDK එක install කරලා ඉවරයි. අපි දැන් install කරගන්න ඕනි VS Code අපේ IDE එක. VS Code එකත් එක්ක තමයි මේ Flutter SDK එකකින් වැඩ කරන්නේ. එතකොට මේ setup file එක අපි download කරලා තියෙනවා. ඒක download කරලා ඒක double click කරලා run කරගන්න. ඊට පස්සේ මෙතනින් මේ agreement එකට accept කරන්න. next next දෙන්න. මෙතන desktop එකේ shortcut එකක් හදා ගන්න ඕන. එතන click එක දෙන්න. ඒත් මේ විදිහට VS Code එකත් install වෙන්න පොඩි වෙලාවක් යනවා. VS Code එක install වුණාම මෙතන ඔයාලා launch Visual Studio Code කියන එකට මෙතන tick එක default වෙලා තියෙනවා. මේක finish කරපුවාම VS Code එක අපේ PC එකේ open වෙනවා. ඒත් VS Code එක ඉස්සරෝම අපි open කරද්දි මේ වගේ තමයි මේක UI එක බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට අපි මේකට අර Flutter SDK එක සම්බන්ධ කරන්න ඕනේ මේ VS Code එකට. VS Code කියන අපේ IDE එකට අපි කියන්න ඕනේ Flutter SDK එක අපි use කරනවා කියලා. එතකොට මේකේ තියෙනවා මේ VS Code වල තියෙන extension කියලා එකක්. ඒක මෙතන මේ පල්ලෙහාය කොටු හතරක් තියෙන එකකින් බලා ගන්න පුළුවන්. ඒක තමයි extension තියෙන එතන. ඒක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙතනදී Flutter කියලා search කරලා Flutter extension එක ගන්න. එතකොට මේ උඩටම එන්නේ මේ Dart code කියන එකෙන් verify badge එකත් එක්ක තියෙන මේක තමයි install කරගන්න ඕනේ.
මෙතන install කියලා තියෙනවා. ඒකෙන් click කරන්න. එතකොට මේකෙදි Dart කියලා තව වෙනම මේක extension එක තියෙනවා. ඒකත් මේ Flutter එකත් එක්කම ඒකත් install වෙනවා. අපි Flutter install කරද්දී. Flutter කියන්නේ මෙතනදී install වෙන්නේ VS Code එකේ extension එක. ඒ කියන්නේ අපිට VS Code එකේ Flutter එක වැඩ කරන්න පුළුවන් background එක හදන්න මේ Flutter extension එකත් එක්ක. ඉතින් Flutter extension එකත් install වෙලා තියෙනවා. එතකොට මෙතන disable කරගන්න පුළුවන්. disable කරන්න එපා. uninstall තියෙනවා. ඒ කියන්නේ අපිට Flutter extension එකක් දැන් download වෙලා තියෙනවා අපේ VS Code එකට. එතකොට ඔයා දැන් ගිහින් බලන්න Dart extension එක. එතකොට Dart extension එකත් අර Flutter එකත් එක්කම අපිට install වෙලා තියෙනවා මෙතනදී. එතකොට අපි තව extension එකක් දාගන්න ඕනේ අපි වැඩ කරද්දී පහසු නිසා material icon කියලා එකක් තියෙනවා. මේකේ theme එකක්. theme extension එකක්. එතකොට මේ material icon material කියලා search කරාම උඩට වෙනවා ඒක. material icon එකත් අපි install කරගත්තාම ඒ කියන්නේ අපි file වලට icon එකක් වැටෙනවා මේ material icon කියන extension එක දාපුවාම. එතකොට අපිට file type එක අඳුර ගන්න පුළුවන්. ඒ වගේ දේවල් තමයි මේ material icon theme එකත් එක්ක වෙන්නේ. එතකොට material icon එක install වුණාම මෙතනින් උඩින් dialog එකක් වැටෙනවා අපේ icon theme එක තෝරන්න කියලා. එතකොට මෙතනින් material icon theme කියන එක ඔයා click කරන්න. එතකොට මේ VS Code එකේ අපේ වැඩ කරන files පෙන්වන්න මේ මෙතන explorer කියන එකෙන් ඒක click කරන්න. එතකොට ඔයාට පුළුවන් දැන් අපි VS Code එකයි Flutter SDK එකයි setup කරලා ඉවරයි. අපිට දැන් Dart එක්ක වැඩ කරන්න පුළුවන්. හැබැයි තාම අපිට Flutter එක්ක mobile app development වල UI පැත්තට තාම යන්නවා. අපි Android Studio install කරලා නැති නිසා. එතකොට අපි දැන් බලමු පොඩි example එකක්. ඒ කියන්නේ Dart code මේකේ වැඩ කරනවා මේ VS Code එකේ අපිට Dart එක වැඩ කරන්න පුළුවන්ද කියලා. එතකොට file එකට ගිහින් new file එකක් දෙන්න. එතකොට මෙතන අපි දැනට හදාගමු main.dart කියලා. මේ දේවල් ගැන වැඩි හිතන්න බෑ. ඒ කියන්නේ main.dart එකේ සම්පූර්ණ දේවල් අපි මුලින් ඉඳන් කතා කරනවා. මේ file එකක් හදන විදිහ, මේ Dart file එකක් හදාගන්න විදිහ, ඒ ටික. එතකොට මේකෙදි දැනට අපි check කරගන්නේ කොහොමද මේ අපිට Dart එක්ක මේ VS Code එකේ දැන් වැඩ කරන්න පුළුවන් තත්යකට මේක setup වෙලා තියෙනවද කියලා. එතකොට main.dart කියලා දාලා enter කරන්න. එතකොට මෙතනින් path එකක් තෝරන්න එනවා. මේ file එක, ඒ කියන්නේ main.dart කියන file එක save වෙන්න ඕනි තැන document එක හරි ඒක ඔයා කැමති තැනකින් ඒක save කරගන්න. ඊට පස්සේ create file දෙන්න. ඊට පස්සේ මම මෙතන දැන් code එක ගහනවා. ඒ කියන්නේ ඕනෑම programming language එක අපි beginner කෙනෙක් ආපු ගමන් ඒකේ code කරන්නේ hello world කියන එක තමයි මෙතනින් print කරලා ගන්න. එතකොට print කරනවා කියන දෙයක් තියෙනවා. ඒ දේවල් ගැන මුලින් ඉඳන් කතා කරන්න. එතකොට මෙහෙම code එකක් අපි ගහනවා මේ Dart වල void main. එතකොට මේ තියෙන්නේ Dart වල තියෙන බේසික්ම කෝඩ් එක. කියන්නේ main එකේ hello world කියලා දෙයක් print කරනවා. මේක අපි මේ void කියන්නේ මොකක්ද, main කියන්නේ මොකක්ද, print කියන්නේ මොකක්ද, මේ දේවල් ගැන අපි මුලින් ඉඳන් කතා කරනවා. එතකොට දැනට අපි මේ කරන්නේ මම කලින් කිව්වා වගේ මේක මේ VS Code එක setup වෙලාද කියලා check කරගන්න තමයි අපි මේක දැනට මෙහෙම කෝඩ් එක run කරන්නේ. එතකොට මෙතන run කියලා තියෙනවා, debug කියලා තියෙනවා. අපි මෙතන දැන් run දුන්නොත් එහෙම මේ hello world කියන එක මෙතන debug console කියන එකේ print වෙන්න ඕනේ. මේ තියෙන hello world කියලා මෙතන අපි print කරපු එක මෙතන print වෙලා තියෙනවා. ඒ කියන්නේ අපිට දැන් VS Code එකත් එක්ක Dart language එකේ වැඩ කරන්න පුළුවන්. ඒ වගේම මේකේ Dart ලම අපිට දීලා තියෙනවා. ඒ කියන්නේ Flutter එකෙන් අපිට දීලා තියෙනවා Dart pad කියලා එකක්. Dart pad කියලා site එකක්. එතකොට ඒ තියෙන්නේ Dart code check කරන්න පුළුවන් විදිහට අපිට හදලා දීලා තියෙන platform එකක් තමයි Dart pad කියන්නේ. මේකෙදි අපිට Dart code run කරන්න ඒ වගේ Dart compile එකක් තමයි මේ Dart pad කියන site එකේ තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට පුළුවන් Flutter SDK එක සහ VS Code software එක අපේ PC එකට install කරගන්න. අපි ඊළඟ සෙනසුරාදා ඉඳන් බලමු කොහොමද Dart එක්ක අපි වැඩ කරන්නේ කියන දේ ගැන.